දැක්කේ සෙක්ස් කියන්නේ විවිධ පුද්ගලයන්ගේ තියෙන ප්‍රතිචාර. හැබැයි ඉතින් සෙක්ස් කියන්නේ එහෙම බය වෙන්නවත්, ලැජ්ජ වෙන්නවත්, hina වෙන්නවත් ඕන කාරණයක් නෙවෙයි. අපිට මෙහෙම වෙලා තියෙන්නේ ඇත්තටම මේ ලිංගික අධ්‍යාපනයේ අඩුකම හින්දා. ඉතින් හරි ලිංගික අධ්‍යාපනයක් ලබා ගන්න එකතු වෙන්න Sex Ed LK YouTube channel එකට. මම ලිංගික සෞඛ්‍ය සම්බන්ධ විශේෂඥ වෛද්‍ය ප්‍රගීත් ප්‍රේමදාස.